Welcome to my channel. අද මම හදාගන්න යන්නේ බත් කාලා කන්න රසම රස අතුරුපසක්. ඉතින් වැඩි දේවල් ඕන කරන්නේ නැහැ. දේවල් දෙකයි ඕන කරන්නේ. එහෙනම් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මේ විදිහට අරගෙන තිනවා භාජනයක්. ඒකට ග්‍රෑම් 100 ජෙලි පැකට් එකක් දාගන්නවා. දාලා ඉවරලා හොඳට උණු කරලා ගත්ත වතුර මිලිලීටර් 350ක් මේ විදිහට දාගන්න. දාලා හොඳට ජෙලි ටික දිය වෙනකන් හොඳට හැන්දකින් මේ විදිහට හැඳිගා ගන්න ඕන. ජෙලි ටික හොඳටම දිය කරගන්න. ඊට පස්සේ මම මේක හොඳටම නිවුනට පස්සේ තමයි අරගන්නේ. මම මේක දැන් පැත්තකින් අරන් තියා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට භාජනයක් අරගෙන මාරි බිස්කට් ටික මේ විදිහට තියා ගන්න ඕන. මෙතන අරගෙන තියෙන්නේ ග්‍රෑම් 80 බිස්කට් පැකට් එකක්. ඉතින් මේ විදිහට එකින් එක තියාගන්න. ඊට පස්සේ ජෙලි ටික හොඳට නිවුනට පස්සේ මේ විදිහට හිමීට හලා ගන්න. මේ විදිහට දාගෙන සීතකරණයේ උඩ කොටසේ විනාඩි 25ක් තියාගන්න ඕන. දැන් මේ විනාඩි 25කට පස්සේ දැන් හොඳට සෙට් වෙලා තියෙනවා. ඊට පස්සේ මම මේක අනිත් පැත්ත හරව ගන්නවා. මේ විදිහට ප්ලේට් එකක් අරගෙන අනිත් පැත්තට හරව ගන්න. මෙන්න මේ විදිහට දෙපැත්තට මේව කරගන්න. ඉතින් පොඩි තට්ටුවක් දාලා මේ විදිහට ගලව ගන්න. මේ තියෙන්නේ බලන්න හොඳට සෙට් වෙලා තියෙනවා. ඉතින් විනාඩි 30ක වගේ කාලයක් තමයි යන්නේ. ඇත්තටම කිව්වොත් හරිම ලස්සනයි. ඉතින් බත් කාලි ඉවරලා ඕගොල්ලන්ට අතුරුපසක් කන්න ඕන වුණාම මේ විදිහට හදාගන්න. ඊට පස්සේ මම කෑලි කපා ගන්නවා. මේ විදිහට පරිස්සමට කපා ගන්න. මේ තියෙන්නේ මං හදාගත්ත ටික. ඉතින් හරිම රසයි, වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඔයගොල්ලොත් මේ වගේ අතුරුපසක් හදලා රස බලන්න. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මට ලයික් එකක් දෙන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට සුබ දවසක්.